ආයුබෝවන් ඔබ සියලු දෙනාටම අද ඉඳන් අපි Introduction to Solidworks කියන පාඨමාලාවේ hand on experience පටන් ගන්නවා. එහෙම නැත්නම් අද ඉඳන් ඔයාලා sketch කරන්න, part model කරන්න, assembly කරන්න, සහ drawing අඳින්න පටන් ගන්නවා. හරි. ඔය මොනවා කරන්නත් කලින් අපි මුලින්ම part එකක් sketch කරගන්න දැනගන්න ඕනේ. අපි කලින් කතා කරා part එකක් එහෙම නැත්නම් part file එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මම control and click කරා part file එකක් නිර්මාණය කරගත්තා. part file එක නිර්මාණය කරගත්තෙන් පස්සේ ඔයාලට පේනවා මට මේ graphic area එක පේන්නේ empty graphic area එකක් විතරයි. මට මේකේ කිසිම plane එකක් පේන්නෙත් නෑ. මේකේ sketch කරන්න ඕනේ කොහෙද කියලාවත් මට හිතා ගන්න බෑ. මම දැන් අපිට ඕනේ sketch එකක් නිර්මාණය කරගන්නනේ. මම ගිහිල්ලා sketch කියන button එක උඩ click කරනවා. එතකොට මෙයාලා අපිට කියනවා sketch a plane on a wish to create a sketch for the entity. ඒ කියන්නේ sketch එක අඳින්න ඕන plane එකක් select කරගන්න කියලා Solidworks එකෙන් අපිට කියනවා. මොකක්ද මේ මෙයාලා කියන්නේ? මම මෙහෙම කියන්නම්. මොනවත්ම තලයක් නැතුව අපිට හිස් අවකාශයේ කිසිම දෙයක් අඳින්න බෑ. උදාහරණයක් විදිහට අපිට මොනවත්ම තලයක් නැතුව ඕන දෙයක් අඳින්න පුළුවන් නම් අපිට පැන්සල හරි පෑන හරි අරගෙන මේ හිස් අවකාශය එහෙම නැත්නම් මේ වායුගෝලයේ නිර්මාණයක් කරන්න. එහෙම නැත්නම් අඳින්න පුළුවන්. අපිට එහෙම බෑනේ. ඒ කියන්නේ අනිවාර්යෙන්ම අපිට ප්ලේන් එකක් ඕන වෙනවා. ප්ලේන් එකක් එහෙම නැත්නම් මතු පිටක්. ඒ කියන්නේ ෆේස් එකක් ඕන වෙනවා. දැන් Solidworks එකෙන් අපිට කියනවා මෙන්න මේ කියන ප්ලේන් තුනෙන් මොන හරි එක ප්ලේන් එකක් සිලෙක්ට් කරගන්නලු අපිට ස්කෙච් එක නිර්මාණය කරගන්න. එතකොට මේ ෆ්‍රන්ට් ප්ලේන් එක මේ කොටුවට විතරද සීමා වෙලා නැහැ. මේ කොටුවට සීමා වෙලා නැහැ. මේක ග්‍රැෆිකලි ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට ලේසි විදිහට පෙන්වන්න ඕන නිසා තමයි මේක කොටුවකින් පෙන්නලා තියෙන්නේ. එහෙම නැත්නම් මේ ෆ්‍රන්ට් ප්ලේන් එක අනන්තව විහිදෙනවා. මේ රයිට් ප්ලේන් එක අනන්තව විහිදෙනවා. රයිට් ප්ලේන් එකට ලම්බකව තියෙන টොප් ප්ලේන් එක අනන්තව විහිදෙනවා. එහෙනම් අපි මෙහෙම කරමු. අපි මුලින්ම මේ ෆ්‍රන්ට් ප්ලේන් එකේ හරි රයිට් ප්ලේන් එකේ හරි ස්කෙච් එකක් අඳින්න පටන් ගමු. හරි. දැන් මෙයාලා අපිට කියනවානේ ස්කෙච් එක පටන් ගන්න ප්ලේන් එකක් සිලෙක්ට් කරන්න කියලා. හරි. එයාලා කියන විදිහට අපි කරලා බලමු. මම ෆ්‍රන්ට් ප්ලේන් එක සිලෙක්ට් කරනවා. ෆ්‍රන්ට් ප්ලේන් එක සිලෙක්ට් කරපුවාම ඔයාලට පේනවා මෙන්න. ආයෙත් අපිට අර කලින් කිව්ව විදිහටම graphic area එක empty වෙනවා. හැබැයි ඔයාලට පේනවා ඇති මෙතන feature manager tree එකේ sketch 1 කියලා feature එකක් create වෙලා තියෙනවා. මොකක්ද මේ sketch 1 කියන්නේ? අපි part එක model කරගන්න එහෙම නැත්නම් part එක design කරගන්න කරන පළවෙනිම පියවර මොකද්ද? පළවෙනිම sketch එක නිර්මාණය කර ගැනීම. එතකොට මෙයා පෙන්නනවා හරි මේ sketch 1 එක තමයි අපි මුලින්ම නිර්මාණය කරේ කියලා feature manager tree එක පෙන්නනවා. හරි. දැන් අපි select කරේ front plane එක. ඔයාලට පේනවා ඇති මම front plane එක උඩට ගෙනිච්චාම මට පෙන්නනවා තැඹිලි පාටින්. ඔයා ඉන්නේ front plane එක උඩ කියලා. එතකොට කොහෙද මේ top plane එක තියෙන්නේ? ඔයාලට ගියහම තේරෙනවා මේ top plane එක front plane එකට ලම්බකව තියෙනවා. එතකොට right plane එක front plane එකට අනෙක් දිශාවෙන් ලම්බකව තියෙනවා. හරි. එතකොට අපි කොහොමද හරියටම අඳුනගන්නේ අපි ඉන්නේ front plane එකේ කියලා? ඔයාලට පේනවා ඇති වම් පැත්තේ කොනේම යට මෙතන තියෙනවා front plane කියලා. එහෙම නැත්නම් front කියලා වැටලා තියෙනවා. front කියලා කියන්නේ අපි මේ ඉන්නේ front plane එකේ. එහෙම නැත්නම් front view එකේ. එතකොට අපි මේ front view එකේ sketch කරන නිසා තමයි මෙතන sketch 1 කියලා sketch එකක් නිර්මාණය වෙලා තියෙන්නේ. හරිද? හරි. අපි කොහොමද? හරි. අපි දැන් front plane එක වැරදිලා select කරේ. අපිට දැන් මෙතනින් එළියට එන්න ඕනේ. මේ sketch 1 කියන එක එපා. අපි මොකද කරන්නේ? අපිට පුළුවන් කෙලින්ම ගිහිල්ලා මෙතන තියෙන කතිරය ක්ලික් කරන්න. එතකොට ඔයාලගෙන් අහනවා sketch එකට මොන හරි කරලා තියෙන changes save කරන්න දෙපාද කියලා. මෙතන අපිට save කරන්න කිසිම change එකක් නැහැ. ඒක නිසා අපි discarded changes and exit කරනවා. හරි. දැන් මට ඕනේ front plane එකේ sketch කරන්න මට ඕනවක් නැහැ. මට ඕනේ top plane එකේ sketch කරන්න. මම කොහොමද top plane එකේ sketch කරන්නේ? ක්‍රම කීපයක් තියෙනවා. පළවෙනිම විදිහ තමයි ඔයා මෙහෙම ගිහලා top plane එක ක්ලික් කරා. top plane එක ක්ලික් කළා මෙතන ඔයාලට sketch කියන එක දෙන්න පුළුවන්. එතකොට අර විදිහටම automatically ඔයාට එනවා. මම නිකන් සරලව sketch එකක් අඳලා පෙන්නන්නම්. එතකොට ඔයාලට හිතා ගන්නත් ලේසි. මම circle කියන sketch එක අඳින්නම්. මෙතන තියෙනවා අපිට origin එක. select කරලා ඉඳලා ඔන්න මම sketch එකක් නිර්මාණය කරගත්තා. හරිද?
දැන් මට ෆ්‍රන්ට් ප්ලේන් එකේ විතරක් ස්කෙච් කරගත්ත මදි. මම ආයෙත් පෙන්නන්නම්කෝ මේක ඇඳගත්තේ කොහොමද කියලා. හරි. මම සර්කල් එකට ගියා. සර්කල් එකේ කියනවා මෙතන මුලින්ම සෙන්ටර් එක සිලෙක්ට් කරන්න කියලා. මම මෙතන සෙන්ටර් එක සිලෙක්ට් කරලා මෙහෙම එද්දී මට හිතෙනවා මේ රවුම ප්‍රමාණය ඇති කියලා. මම ආයි පාරක් ලෙෆ්ට් ක්ලික් එක ඔබනවා. එතකොට සර්කල් එක සම්පූර්ණ වෙලා. ඊට පස්සේ ඕකේ කරනවා. හරි. දැන් මට හිතෙනවා මම මේ ෆ්‍රන්ට් ප්ලේන් එකේ මම මේ টොප් ප්ලේන් එකේ ඇඳ ඇති. මට දැන් ඊළඟ ස්කෙච් එක කරගන්න ඕනේ ෆ්‍රන්ට් ප්ලේන් එකේ. අපි දැන් මොකද කරන්නේ? මෙතන ඩිස්කාඩ් එකේ ගියොත් එහෙම මෙයාලා මොකද හදන්නේ? මෙයාලා මේ කරපු ස්කෙච් එක සම්පූර්ණයෙන්ම නැති කළා ස්කෙච් එකෙන් එක්සිට් වෙන්න හදන්නේ. හැබැයි අපිට මේ ස්කෙච් එක ඕනේ. එහෙනම් මේක ඕකේ කරන්න ක්‍රම කීපයක් තියෙනවා. මේ ස්කෙච් එක සේව් කරගන්න කියලා කරන්න ක්‍රම කීපයක්. එක්කෝ මෙතන exit sketch කියන එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පේන ඇති ඒ සිම්බල් එකම මෙන්න මේ කොනේ තියෙන. අපිට exit sketch කියන එක දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මම මේ ආයෙත් edit sketch mode එකට ගියා. මම exit sketch දීලා පෙන්නන්න. මෙන්න මේ විදිහට exit වෙන්න පුළුවන්. හරි. ඔන්න අපි නිර්මාණය කරගෙන මේ මොනොප්ලේන් එකේදී කරාට හිතා ගන්න බෑ නේද? හරි මම පෙන්නන්න. ඔයාලට මතක ඇති SolidWorks එකේ අපි search commands කියලා දකුණු පැත්තේ උඩ තියෙන search box එකේ command search කරපුවම icon එකක් ආවා. මෙන්න මේක. මෙන්න මේකෙන් අපිට පුළුවන් හැංගිලා තියෙන planes ටික බලා ගන්න. ආන්න. එතකොට අපි මේ මොකේද sketch කරලා තියෙන්නේ? top plane එකේ නේද? හරි. මම මේ sketch planes ටික මෙහෙම තියාගන්නම්. හරි. දැන් මෙන්න මෙහෙම rotate වෙච්ච plane එකක් තියෙනවා. දැන් සෑහෙන්න කරදරයි. අපි මොකද කරන්නේ? අපිට මේක ආයෙත් අපේ screen එකට පේන විදිහට ගන්නවා. ඔයාලට මතක ඇති මම view manipulation වල ක්‍රමයක් කියලා දුන්නා. මෙහෙම බලලා අපිට top view එකට යන්න ඕනේ. එහෙම යන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් ලේසි ක්‍රමයක් තියෙනවා. ඔයා මේ sketch එක ඇඳනේ. මේ ඇඳපු sketch එක අපිට normal to කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ මේ screen එකට normal to කරගන්න පුළුවන්. මම මේක ඔයාලට ක්ලික් කරලා පෙන්නන්නම්. දැන් මෙහෙම තියෙන sketch එකක් මට ඕනේ මගේ screen එකට normal කරගන්න. එහෙනම් මම left click කරා. left click කළා normal to කියන බටන් එක right click කරා. එතකොට ඔයාලට පේනවා මේ top plane එක මට කෙලින්ම මට sketch කරපු විදිහටම ඇවිල්ලා තියෙනවා. මට හිතන විදිහට මේ planes ටික දැන් තියෙන කරදරයි. මම planes ටික පේන එක off කරගන්න. හරි. දැන් ආයෙත් මම පෙන්නන්නම් මෙන්න මෙහෙම තියෙනවා. දැන් ඔයාලට හිතා ගන්න බෑ මේ මොන plane එකද මොකද්ද මේ සිද්ධ වෙලා තියෙන්නේ කියලා. එහෙම අවස්ථාවක sketch එක උඩට ගියා. right click එක ගුවා normal to කියන එකට ගියා. එතකොට ඔයාලට අර විදිහටම අපි කලින් sketch එක නිර්මාණය කරගත්ත විදිහට මේ sketch එක ඔයාලගේ screen එකට normal බලාගෙන ආයෙත් නිර්මාණ කරගන්න පුළුවන්. හරි. මට ඊළඟට තවත් sketch එකක් නිර්මාණය කරගන්න ඕනේ. අපි හිතමු මම දැන් නිර්මාණය කරේ top plane එකේ. මට ඕනේ front plane එකේ මේ විදිහම circle එකක් නිර්මාණය කරගන්න. මම කොහොමද කරන්නේ? මම මෙහෙම කරනවා. මම අර විදිහටම කලින් කරා වගේ front එක click කරලා sketch කරනවා. අපිට කලින් විදිහටම අර front එක එහෙම නැත්නම් front plane එක මෙහෙම normal වෙලා ආවේ නෑනේ. ඔයාලට පේනවද? මම front plane එක විතරක් පේන විදිහට දාගන්නම්. මේ front plane එක තාමත් තියෙන්නේ top plane එකට ලම්බකව. ඒ කියන්නේ front plane එක අපේ graphic area එකට normal වුන්නේ නැහැ. එහෙම නැත්නම් අපේ graphic area එකට parallel වුන්නේ නැහැ. අපිට පේන විදිහට. දැන් මොකද කරන්නේ? මෙහෙම දුන්නයින් පස්සේ ඔයාලට පේනවා ඇති අපිට ඒ plane එකේ sketch කරන්න sketch එකක් automatically නිර්මාණය වුණා. අර කලින් විදිහට. එහෙනම් ඔයාලට මතක ඇති මම මෙතනදී කිව්වා අපිට ඕනම sketch එකක් අපේ plane එකට එහෙම නැත්නම් අපේ screen එකට අපේ graphic area එකට normal කරගන්න ඒ sketch එක උඩට ගියා. left click එකේ ගුවා normal to කියන එක press කරා. එතකොට ඔයාලට front plane එක ආවා. එහෙනම් මම අර විදිහටම circle එකක් මේකේ sketch කරන්න. මෙතන origin point එක තියෙනවා. origin point එක උඩ click කරලා මම මෙන්න මෙහෙම circle එකක් නිර්මාණය කරගන්නවා. අපි කලින් විදිහටම මේවා show කරගෙන බලමු.
කොහොමද දැන් මේ ප්ලේන් දෙකක ඇඳපු ස්කෙචස් දෙක view වෙන්නේ කියලා. මම exit sketch දෙන්නම් මේක save වෙන විදිහට. දැන් ඔයාලට පේනවද? අපි මේ and front plane එකේ drawing එක මේ විදිහට තියෙනවා. මේ and top plane එකේ drawing එක මේ විදිහට තේරෙනවා. මම ඔයාලට right plane එකෙත් ඕන sketch එකක් ඇඳලා පෙන්නන්න. මම මේ විදිහටම මේවා visibility off කරනවා. මම ඊට පස්සේ දැන් අපිට sketches දෙකක්ම plane දෙකේ නිර්මාණය වුණානේ. මට දැන් ඕනේ right plane එකේ ඒ විදිහටම circle එකක් නිර්මාණය කරගන්න. මොකද කරන්නේ? දැන් මම ඔයාලට කියලා දුන්න කලින් කියලා දුන්න ක්‍රමය තමයි මොකද්ද? මේ right plane එක උඩ left click කරා, left click කරලා මෙතන sketch කියන එක click කරා, sketch කියන එක click කරලා ඒකේ නිර්මාණය වෙන sketch එක උඩට ගිහිල්ලා left click කරලා normal to කියන එක එවුවා. මම එහෙම නැතුව ඔයාලට තව ක්‍රමයක් කියලා දෙන්නම්. හරිද? මට දැන් ඕනේ මෙතන right plane එකේ circle එකක් sketch කරගන්න. එහෙනම් මට නිර්මාණය කරගන්න ඕන plane එක උඩට මම ගියා. plane එක උඩට ගිහිල්ලා mouse එකේ right click එක එවුවා. right click එක ඔබලා එතනම තියෙනවා අර sketch icon එක වගේම icon එකක්. එතැන්ට ගිහිල්ලා මම mouse point එක ගෙනපුවම පෙන්නනවා දැක්කද? sketch කියන එක. මම එහෙනම් ඒක උඩ left click කරා. හරි. අර විදිහටම මට plane එක ආවා. එහෙනම් කලින් විදිහම තමයි මේ plane එක උඩට ගියා. left click එක එවුවා. normal to කියන එක දුන්නා. ඒකෙන් අපි අඳින sketch plane එක එහෙම නැත්නම් මම ඒක visible කරන්න. අපි අඳින මේ sketch plane එක අපේ graphic area එකට normal to කරා. මම අර විදිහටම circle එකක් මෙතන origin point එකේ ඉඳලා මෙහෙම sketch කරන්න. දැන් ඔයාලට තේරෙනවා ඇති. කොහොමද අපිට ඕන plane එක select කරලා ඒ plane එක මත sketch එකක් නිර්මාණය කරගන්න කියලා. මම part modeling කියන තැනට ආපුවම ඔයාලට කියලා දෙන්නම් කොහොමද face එකක් මත sketch එකක් නිර්මාණය කරගන්න කියලා. ඔයාලා හිතන්නකෝ අපි නිර්මාණය කරගන්නවා කියලා box එකක්. ඒ box එකේ එක එක faces මත එක එක sketches නිර්මාණය කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට ඒ වීඩියෝ එකේදී එහෙම නැත්නම් ඒ ටියුටෝරියල් එකේදී කියලා දෙන්නම්. මම හිතනවා ඔයාලට දැන් තේරෙනවා ඇති front plane එකේ right plane එකේ top plane එකේ කොහොමද අපි sketches නිර්මාණය කරගන්නේ කියලා. මම අර විදිහට මේවල visibility එක on කරලා ඔයාලට පෙන්නන්නම් අපි දැන් plane තුනක නිර්මාණය කරගත්ත sketches තුන මොන විදිහටද දිස් වෙන්නේ කියලා. මම exit sketch දෙන්න. එතකොට අපි නිර්මාණය කරගත්ත sketch එක අයින් වෙන්නේ නැතුව මෙතන feature manager tree එකේ එක save වෙනවා. මෙතන අපි නිර්මාණය කරගත්ත පළවෙනි sketch එක බලන්න එක click කරපුවාම ලා නිල් පාට වෙනවා. click නොකර මම ගෙනියන්න sketch ඊළඟ sketch එකට. එතකොට ඒක තැඹිලි පාට ස්වරූපයෙන් දැක ගන්න පුළුවන්. ඒක තමයි අපි front plane එකේ sketch කරපු එක. අවසාන එක තමයි අපි right plane එකේ කරගත්ත sketch එක. එහෙනම් අවසාන වශයෙන් මම මෙහෙම කියන්නම්. ඔයාලා මතක තියාගන්න ඕන අනිවාර්යයෙන්ම දේ තමයි මෙතනදී අපි කතා කරපු කොහොමද sketch එකක් කොහොමද මුලින්ම පටන් ගන්නෙ, plane එක select කරලා ඒ plane එකේ නිර්මාණය කරගන්නේ කොහොමද? මං ඔයාලට ක්‍රම කීපයක් කියලා දුන්නා. මතක ඇති. මෙන්න මේ sketch කියන බටන් එක ගෙනුත් පුළුවන්. මෙතන sketch එකනුත් පුළුවන්. plane එක select කරලා ඊට පස්සේ අපිට මේ plane එක screen එකට normal to උනේ නැත්තම් එහෙම නැත්තම් graphic area එකට normal to උනේ නැත්තම් කොහොමද අපි ඒක normal to කරගන්නේ කියලා මම කියලා දුන්නා. මෙන්න මෙතන තියෙන normal to බටන් එකේ. තේනවනේ? ඒ විදිහට තමයි. ඒ වගේම තවත් දෙයක් ඔයාලා මතක තියාගන්න ඕනම තලයක් තුල අපිට ඇති තරම් ප්‍රමාණයක් sketches නිර්මාණය කරගන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට පෙන්නන්නම්. මේ තියෙන්නේ අපේ front plane එක. මම මෙහෙම කරන්නම්. මම front plane එකේ තව sketch එකක් නිර්මාණය කරගන්න. හරි. අර විදිහට මට sketch එක එනවා. මම මේක normal to දෙනවා. normal to දීලා මම මේ විදිහට circle දෙකකුත් නිර්මාණය කරගන්නවා. මම sketch එකෙන් exit වෙන්නම්. එතකොට ඔයාලට පේනවා ඇති මොකද්ද? එක තලයක නිර්මාණය කරන්න පුළුවන් sketches ගාන අසීමාන්තිකයි. තමුන්ට කැමති ප්‍රමාණයක් නිර්මාණය කරන්න පුළුවන්. ඒ වගේම මේ ත්‍රිමාණ අවකාශය තුළ තමුන්ට කැමති sketches ප්‍රමාණයක්
නිර්මාණය කරන්න පුළුවන්. හරි. මම හිතනවා ඔයාලට මේ කොටස ඉතාමත් හොඳින් වැටහෙන්නේ නැති කියලා. මේ කොටස වලට අපහැදිලි තැන් මොනවම හරි තියෙනවා නම් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මොකද මේ කොටස ඔයාලා හරියට තේරුම් නොගෙන ඔයාලට ස්කෙචින් කියන සෙක්ෂන් එක කොහෙත්ම හොඳින් අවසන් කරන්න බැරි වේවි. එහෙනම් මම හිතනවා ඔයාලට මේ දේ හොඳට පැහැදිලි වෙන්නේ නැති කියලා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අර කිව්ව විදිහට කරන්න. එහෙනම් ස්තුතියි.